ගුරුගෙදර පාඩම් කියල දෙන රේඩියෝ සාත්තරේ. අද ප්‍රවීණ දේශක මනෝජ් පෙරේරා ආචාර්යතුමා සමඟ අපි ව්‍යාපාර අධ්‍යයනය ඉගෙන ගනිමු. අයිබන් දුවේ පුතේ, අදත් අපි මේ ඔබ සමග සම්බන්ධ වෙන්නේ විශේෂයෙන්ම සිත FM නාලිකාව ඔබ වෙත ගෙන එන ගුරුගෙදර අධ්‍යාපන වැඩසටහන තුලින් පුතේ අපි ව්‍යාපාර අධ්‍යයන විෂය තමයි කතා කර හිටියේ. එතකොට අපි මේ වෙනකොට 12 වසර තුල ඔබට හම්බෙන ප්‍රධාන පාඩමක් වශයෙන් සලකන්න පුළුවන් පාඩමක් වන ව්‍යාපාර සංවිධාන කියන පාඩම පුතේ අපි ආරම්භ කරලා මේ වෙනකොට ව්‍යාපාර සංවිධාන ගණනාවක් කතා කරලා නිම කරලා තියෙනවා. ඒත් අපි ගිය සතියේ නැත්නම් ගිය වැඩසටහනෙන් අපි කතා කරේ විශේෂයෙන් වරලත් ව්‍යාපාර සහ ව්‍යාපාර සංයෝජනයන් පිළිබඳව. අද අපේ මාතෘකාව වෙන්නේ විශේෂ ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් පිළිබඳව. ඒ තමයි රාජ්‍යංශයේ ව්‍යාපාර පිළිබඳව. පුතේ රාජ්‍යංශයේ පවත්වන්නා වූ ව්‍යාපාර සංවිධාන මොනවද සහ එවැනි ව්‍යාපාරවල දෙන මූලික ලක්ෂණ මොනවද කියන කාරණාව තමයි අද අපි කතා කරන්න අපේක්ෂණයෙන් ඉන්නේ. ඒකට සාමාන්‍ය කෙනෙක් බලන්න පුළුවන් මේ රජයේ ව්‍යාපාර තියෙනවද කියලා. ඇයි ඒකට හේතුව බොහෝ වෙලාවට ව්‍යාපාර කියන සංකල්පය අපේ මනසට ඇවිල්ලා තියෙන්නේ මේ ලාභ අපේක්ෂණයෙන් යුතුව ක්‍රියාත්මක වන්නා වූ කාරණාවක් වශයෙන්. නමුත් දරුවනේ මේ ව්‍යාපාර කියලා කියන්නේ මිනිස් අවස්ථා සහ හෝමනා සම්පාදනය කිරීම පිණිස තමයි සිදුවෙන්නා වූ ආර්ථික ක්‍රියාකාරකමක් මිසක් ලාභය සම්බන්ධයෙන් කතා කරන කාරණාවක් නෙමෙයි. ඒ නිසා පුතේ අපි ව්‍යාපාරයක් කියන එක හඳුනාගන්නේ ඊටාම පැහැදිලිව අපි හඳුනා ගන්නවා මිනිස් අවශ්‍යතා සහ හෝමනා සම්පාදනය කරන ඕනෑම ආර්ථික කටයුත්තක් කියලා. ඒත් අපි කොයිලාකවත් කියන්නේ මේ ලාභ අරමුණු කරගෙන ව්‍යාපාර ක්‍රියාත්මක කරනවා නැත්නම් ලාභ අරමුණු කරගෙන ක්‍රියාත්මක වෙනව දෙයක් ව්‍යාපාරයක් කියලා. හැබැයි අර ලාභ අරමුණු කරගෙන ක්‍රියාත්මක වන්නා වූ ව්‍යාපාර වලට අපි විශේෂයෙන්ම කියනවා වාණිජ ව්‍යාපාර කියලා. ඒක විශේෂයෙන් භාවිතා වෙන්න වචනයක් බවට පත් වෙනවා. මේ වාණිජ ව්‍යාපාරවල මූලික අපේක්ෂණ තමයි නේද? ලාභයක් උත්පාදනය කර ගැනීම. නමුත් ලාභ උත්පාදනය කර ගැනීමේ අපේක්ෂණයෙන් තොරව ක්‍රියාත්මක වෙනා වූ ව්‍යාපාරක් තියෙනවා. එවැනි ව්‍යාපාර අතර තියෙන නේද? වැදගත් ව්‍යාපාර සංවිධාන වශයෙන් තමයි අපි රාජ්‍යංශයට අයත් ව්‍යාපාර සංවිධාන හඳුනාගන්නේ. හරිද පුතේ? ඒතර විශේෂයෙන්ම රජය නැත්තම් රාජ්‍ය අධිකාරිය විසින් ප්‍රාග්ධනය සම්පාදනය කරලා ආරම්භ කරන ව්‍යාපාර විශේෂයක් ගැන තමයි මේ අපි කතා කරන්න යන්නේ රාජ්‍යංශයේ ව්‍යාපාර කියලා. ඒතර රජය කියමු අපි දන්නවා විශේෂයෙන්ම මධ්‍යම රජය, පළාත් සභා සහ පළාත් පාලන ආයතන වශයෙන් ප්‍රධාන කොටස් තුනක් අපට හඳුනා ගන්න පුළුවන්. මෙන්න මේ කොටස් තුන විසින් ප්‍රාග්ධනය සම්පාදනය කරලා මිනිස් අවස්ථා සහ වමනා සම්පාදනය කිරීම පිණිස ආරම්භ කරනවා නම් කිසියම් ව්‍යාපාරයක්, අන්න එවැනි ව්‍යාපාර තමයි මේ රාජ්‍යංශයේ ව්‍යාපාර කියන ගණයට ඇතුළත් වෙන්නේ. අපි බැලුවොත් එහෙම රාජ්‍යංශයේ ව්‍යාපාරයක් හඳුනා ගැනීම කියන කාරණාවට කියලා නැත්නම් නිර්වචනයට අපි ගියොත් එහෙම පුතේ අපට පැහැදිලිව පේනවා මෙන්න මේ නිර්වචනයක්. රජය හෝ පළාත් පාලන ආයතන විසින් පවත්වාගෙන යන පාලනය කරන සියලුම ව්‍යාපාර රාජ්‍යංශයේ ව්‍යාපාර අපි හඳුනනවා. එහෙම නැත්නම් අපි කියනවා පොදු වංශයේ ව්‍යාපාර වශයෙන් සලකන්නේ මේවා තමයි. එහෙනම් විශේෂයෙන්ම රජය හෝ පළාත් පාලන ආයතන විසින් පවත්වාගෙන යනා වූ නේද? ව්‍යාපාර ආයතන අපි හඳුන්වන්නේ රාජ්‍යංශයේ ව්‍යාපාර වශයෙන්. මෙන්න මේ රාජ්‍යංශයේ ව්‍යාපාර තමයි ලංකාවේ විශාල ප්‍රමාණයක් ස්ථාපිත වෙලා තිනවා. ඒ වගේම ඒ ව්‍යාපාර වලින් විශාල උපකාරයක් නැත්නම් අවශ්‍යතා සහ වමනා ප්‍රමාණයක් සම්පාදනය කරනවා මහ ජනතාවගේ. ඒ නිසා පුතේ මේවා අපි කියනවා රාජ්‍යංශයේ ව්‍යාපාර කියලා. හරිද? එතකොට අපි රාජ්‍යංශයේ ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියලා හඳුනා ගැනීම තමයි මුලින්ම කරේ. ඒතර පැහැදිලිව අපිට තියෙනවා රාජ්‍යංශයේ ව්‍යාපාරයක් කියලා කියන්නේ රජය ප්‍රාග්ධනය සම්පාදනය කරලා මිනිස් අවස්ථා සහ වමනා සම්පාදනය කිරීමේ අපේක්ෂණයෙන් යුතුව පවත්වාගෙන යනා වූ දෙයක් වශයෙන් තමයි අපි රාජ්‍යංශයේ ව්‍යාපාර අපි හඳුනගන්නේ. මෙන්න මේ රාජ්‍යංශය මේ පොදුවේ නේද මහ ජනතාවගේ සුබ සිද්ධිය අරමුණු කරගෙන. ඒතර විශේෂ කාරණාවක් තියෙනවා මේ රාජ්‍යංශයේ ව්‍යාපාර ස්ථාපිත වෙන්නේ ලාභ අරමුණු කරගෙන නෙමෙයි. මහ ජනතාවට සුබ සිද්ධියක් සම්පාදනය කිරීම. සුබ සාධනයක් සැපීම. යම්කිසි උපකාරයක් කිරීම නේ. ඒ තමයි රාජ්‍යංශයේ ව්‍යාපාරවල මූලික අපේක්ෂණය වෙන්නේ. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් එimhe අධ්‍යාපන දෙපාර්තමේන්තුව නේ, කුසගම් දෙපාර්තමේන්තුව, සෞඛ්‍ය දෙපාර්තමේන්තුව, දුම්රිය දෙපාර්තමේන්තුව, ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය, ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව, ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය, මේ ඔක්කොම අයිති වෙන්නේ පුතේ රාජ්‍යංශය විසින් ආරම්භ කරලා පවත්වාගෙන යනා වූ ව්‍යාපාර කියන ගණයට. ඉතින් පුළුල් පරාසයක් තුල ව්‍යාප්ත වෙච්ච ව්‍යාපාර විශාල ප්‍රමාණයක් මේ රාජ්‍යංශයේ ව්‍යාපාර තුල
අපිට දැක ගන්න පුළුවන්. පුතේ ඇයි රජය මෙවැනි ව්‍යාපාරයන් පවත්වාගෙන යන්නේ? එහෙම නැත්නම් අපේ මාතෘකාව වෙන්නේ රාජ්‍ය නැත්නම් රජයේ ව්‍යාපාර කටයුතු පවත්වාගෙන යාමට හේතු මොනවද කියලා. හරිද පුතේ? රජයේ ව්‍යාපාර කටයුතු කරගෙන යාමට හේතු මොනවද? ඇයි රජයේ ව්‍යාපාර කටයුතු කරගෙන යන්නේ? මොන වගේ අපේක්ෂණයක් සඵල කරගැනීමේ අරමුණින්ද? ඒතර පැහැදිලිව පේනවා රාජ්‍යංශයේ ව්‍යාපාර කටයුතු පවත්වාගෙන යන්නේ කරුණු කාරණා කීපයක් නිසා. මොකක්ද ඒ කරුණු කාරණා කීපය? එක තමයි පෞද්ගලික අංශය විසින් අහිතකර ලෙස ලාභ පේනකොට අන්න ඒ ලාභය පාලනය කරන්න පුතේ රාජ්‍යංශයේ ව්‍යාපාර ස්ථාපිත වෙලා පවත්වාගෙන යනවා. ඒතර පෞද්ගලික අංශයේ සාමාන්‍ය ව්‍යාපාර ආරම්භ කරන්නේ ලාභ ලැබීමේ අපේක්ෂණෙන්. කිසියම් පුද්ගලික ව්‍යාපාරයක් ආරම්භ කරන්න ප්‍රාග්ධනයක් යොදවන්නේ පැහැදිලිවම ලාභයක් උත්පාදනය කර ගැනීමේ අපේක්ෂණෙන්. හැබැයි එහෙම නෙමෙයි රාජ්‍යංශය. රාජ්‍යංශයේ අපේක්ෂණය මුදල් විදන් කරා කියලා ලාභ පමණක් නෙමෙයි. නේද? ඒ වගේම පෞද්ගලික අංශයේ විශාල ලාභ අරමුණු කරගෙන ක්‍රියාත්මක වුණාට පුතේ රාජ්‍යංශයේම ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒතර රජයේ ව්‍යාපාර ආරම්භ කරලා පවත්වාගෙන යන්නේ සමාජ සාධනයේ ඇති කිරීමේ අපේක්ෂාව නිසා ඔවුන් ලාභය කියන කාරණාව පිළිබඳව වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ. එනම් පෞද්ගලික අංශයේ විශාල වශයෙන් ලාභ උත්පාදනය කරන පැතිකඩයන් වලට රාජ්‍යංශයේ මැදිහත් වෙලා ව්‍යාපාර ආරම්භ කරලා ඒ නේද අහිතකර ආකාරයෙන් උත්පාදනය කරන්නා වූ ලාභය යම් තාක් දුරට පාලනය කරන්න උත්සාහයක් දරනවා කියන කාරණාව තමයි මෙතනදී මේ කියන්න උත්සාහ කරන්නේ. ඔන්න පළවෙනි කාරණාව මොකද්ද? අහිතකර ලාභ උත්පාදනය කරන පැතිකඩයන් වලට රාජ්‍යංශය සම්බන්ධ වෙනවා. දෙවෙනි එක තමයි ඒකාධිකාරී ආයතන බිහිවීම වළක්වාලීම. ඒකාධිකාරීත්වය. ඒ කියන්නේ ඒකාධිකාරී තුළ අපට දක්නට පුළුවන් ලක්ෂණයක් තමයි පුතේ මේ ආයතන සංඛ්‍යාව සීමිතයි. නැත්නම් එකයි, නැත්නම් දෙකයි. ඒකාධිකාරයක්ම වඩා හොඳයි එකක් කියලා කල්පනා කරනවා නම්. එකම ආයතනයයි තියෙන්නේ. ඒතර ලංකාවේ ඉන්න මිනිස්සුන්ට ඒ අවශ්‍යතාවය හෝ උමනාව සම්පාදනය කරගන්න තියෙන එකම එක ආයතනයයි. ඒ ආයතනයේ පමණයි අදාළ භාණ්ඩය හෝ සේවාව සම්පාදනය කිරීම කරන්නේ. අන්න එවැනි අවස්ථාවක් තමයි මෙතනදී මේ ඒකාධිකාරී ආයතන වශයෙන් අපි කතා කරන්නේ. අන්න එවැනි ඒකාධිකාර තත්ත්වයන් හට ගන්නකොට ඒ තුළ විශාල බලයක් ගොනු වෙන නිසා රාජ්‍යංශයේ ඒ බලය නැති කිරීමේ අපේක්ෂණයෙන් මේ ඒකාධිකාරී ව්‍යාපාර ආයතන බිහිවීම වළක්වන්න අවශ්‍ය වෙන පරිදි ව්‍යාපාර ආරම්භ කරනවා. ඔන්න දෙවෙනි කාරණාව. තුන්වෙනි කාරණාව තමයි ජාතිය ආරක්ෂා වෙනින් පවතින ව්‍යාපාර ශේෂ්ත්‍ර. ඒ කියන්නේ සමස්ත වශයෙන් ලංකාවේ ආරක්ෂාව පිණිස පවතිනා ව්‍යාපාර ශේෂ්ත්‍රයන් තියෙනවා. උදාහරණයක් වශයෙන් නේද? ජාතික ආරක්ෂාන් සම්පාදනය කිරීමේදී යුද හමුදාව, ගුවන් හමුදාව, නාවික හමුදාව, ශ්‍රී ලංකා පොලිසිය වගේ විශාල ක්‍රියාකාරකම් සමුදායක් කරන ආයතන සංඛ්‍යාවක් තියෙනවා. ඒකට අපි ලංකාවක් වශයෙන් අපේ මේ රට ආරක්ෂා කරන විශාල පිරිසක් ඒ වෙනුවෙන් කැපෙලා ඉන්නවා. අන්න එවැනි ව්‍යාපාර පුතේ රාජ්‍යංශය විසින් තමයි ආරම්භ කරන්නේ. ඒවා පෞද්ගලික අංශයට ආරම්භ කරන අවස්ථාවක් උදා වෙන්නේ නැහැ. හරිද? ඒ වගේ දේවල් තමයි මෙතන මේ කතා කරන්න යන්නේ. ඊළඟ කාරණාව වශයෙන් දක්වන මේ පොදු මහ ජනතාවට සාධාරණ මිලකට අත්‍යවශ්‍ය භාණ්ඩ සම්පාදනය කරන්නත් පුතේ මෙන්න පෞද්ගලික අංශයට වඩා රාජ්‍යංශයේ ව්‍යාපාර සම්බන්ධ වෙනවා. ඒතර පෞද්ගලික අංශය අත්‍යවශ්‍ය භාණ්ඩයක් උනත් අලිවි කරනකොට යම් අධික ලාභයක් උත්පාදනය කරගන්න උත්සාහ කරනවා. නමුත් රාජ්‍යංශයේම නැහැ අත්‍යවශ්‍ය භාණ්ඩ අඩු මිලට දීලා මිනිස්සුන්ට යම්කිසි ආර්ථික සාහනයක් ලබා දීමේ අපේක්ෂණෙන් රාජ්‍යංශයේ ව්‍යාපාර ආරම්භ කරනවා. හරි නේද? ඊට අමතරව තව මෙතන කියනවා විශේෂයෙන්ම රාජ්‍යංශයේ ව්‍යාපාර ක්‍රියාකාරකම් කරනකොට සම්පත් සැලසුම් කිරීම කරලා තමයි පරිහරණය කිරීම කරන්නේ. අධික ලෙස සම්පත් පරිභෝජනය කරන්නෙත් නැහැ, සම්පත් විනාශ කරන්නෙත් නැහැ. රටක තියෙනා වූ හිඟ සම්පත් මනාව පරිහරණය කරන්න රාජ්‍යංශය දැවන්ත උත්සාහයක් දරනවා. ඒ නිසා පෞද්ගලික අංශයට සාපේක්ෂව රාජ්‍යංශය සම්පත් සැලසුම් කරනවා කියන කාරණාව ඔස්සේ තමයි මේ කියන්නේ රාජ්‍යංශය ව්‍යාපාර ආරම්භ කරන්න සම්බන්ධ වෙනවා කියලා. ඊට අමතරව කිව්වොත් එහෙනම් පුතේ විශේෂයෙන්ම පෞද්ගලික අංශය අත නොගසන සමහර ප්‍රතිකඩයන් තියෙනවා. දැන් සමහර බස් මාර්ග තියෙනවා පෞද්ගලික අංශයේ බස් රථ ගමන් කරන්නේ නැහැ. ඇයි හේතුව? ප්‍රමාණවත් ලාභයක් උත්පාදනය කරගන්න බෑ. නමුත් රාජ්‍යංශයේ ව්‍යාපාර රාජ්‍යංශයේ බස් ඒ පාරවල ගමන් කරනවා. ලංකාවේ දුෂ්කර ගම්මානවල සමහර ගම් ඇතුළටම මේ රාජ්‍යංශයේ බස් ගමන් කරනවා පෞද්ගලික අංශයේ මිනිස්සු. ඒ වගේ පැතිකඩයන් වලට බස් පාරට ඒ පාරවල වල බස් යවන්නේ නැහැ. ඉතින් එවැනි අවස්ථාවකදී අන්න රාජ්‍යංශයේ දායකත්වය සම්පාදනය කරලා ලොකු සේවාවක් සම්පාදනය කරන අදාළ ප්‍රදේශයේ ඉන්න මිනිසුන්ට නේද? යම් ප්‍රධාන උපකාරයක් වශයෙන් ප්‍රවාහනය අවස්ථාවක් වශයෙන් තියෙන නිසා එවැනි අවස්ථා සම්පාදනය කරන්න අන්න රාජ්‍යංශයේ සම්බන්ධ වීමක් අපට දක්නට පුළුවන්. ඒ නිසා මෙන්න මේවැනි හේතු නිසා තමයි රාජ්‍යංශයේ ව්‍යාපාර කෙරෙහි සම්බන්ධතාවයක් ඇති කරගන්නේ. තේරෙනවද එතකොට? හරිද? එතකොට රජය මුදල් ප්‍රාග්ධනයක් සම්පාදනය කරලා
රජය රාජ්‍යංශයේ ව්‍යාපාර ආරම්භ කරන්නේ මෙන්න මෙවැනි අරමුණු ටිකක් ළඟා කරගන්න. හරිද පුතේ? එහෙනම් අපි මේ පළවෙනි කොටසෙන් කතා කරේ පුතේ රාජ්‍යංශයේ ව්‍යාපාර කියන්නේ මොනවද? ඇයි රජයේ ව්‍යාපාර ආරම්භ කරන්නේ කියලා. අපි කෙටි විරාමයක් සඳහා ප්‍රධාන පාලක මණ්ඩලයට සම්බන්ධ වෙනවා. නැවතත් අපි ආයත රාජ්‍යංශයේ ව්‍යාපාර පිළිබඳව විමසීමකට භාජනය කරමු අපේ දෙවෙනි කාල සීමාව තුළ. ගුරුගෙදර පාඩම් කියල දෙන රේඩියෝ සාත්තරේ. අද ප්‍රවීණ දේශක මනෝජ් පෙරේරා ආචාර්යතුමා සමඟ අපි ව්‍යාපාර අධ්‍යයනය ඉගෙන ගනිමු. අයබන්දුවේ පුතේ නොදත් අපි සම්බන්ධ වෙන්නේ ගුරුගෙදර ඔබ වෙතගෙන එන ව්‍යාපාර අධ්‍යයනය පාඩම් මාලාවේ ව්‍යාපාර සංවිධාන කියන පාඩමට අදත් වෙන රාජ්‍යංශයේ ව්‍යාපාර පිළිබඳව අපි කතා කර හිටියේ. අපි මුල් කොටසේ කතා කරා රාජ්‍යංශයේ ව්‍යාපාරයක් හඳුනා ගැනීම සහ ඇයි රජයේ ව්‍යාපාර ආරම්භ කරන්න සම්බන්ධ වෙන්නේ කියන කාරණාව. දැන් අපි එතනින් එහාට අපේ පාඩමේ තියෙන කොටස් කිහිපයක් ගැන අවධානය යොමු කරමින් අපේ පාඩම සාකච්ඡා කරගෙන යමු. ඔය රාජ්‍යංශයේ ව්‍යාපාර පුතේ පුළුල් පරාසයක් තුළ ව්‍යාප්ත වෙනවා. ඒ කියන්නේ රජය ප්‍රාග්ධනය සම්පාදනය කරලා ආරම්භ කරන මේ ව්‍යාපාර පුළුල් පරාසයක් තුළ ව්‍යාප්ත වීමක් අපට දක්නට පුළුවන්. උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම රාජ්‍ය සංස්ථා අපි මේවරම තමයි කියන්නේ ව්‍යවස්ථාපිත මණ්ඩල කියලා. රාජ්‍ය සංස්ථාවල තමයි කියන්නේ ව්‍යවස්ථාපිත මණ්ඩල කියලා. ඒතර රාජ්‍ය සංස්ථා කියන එක රජය විසින් ආරම්භ කරන ව්‍යාපාර සංවිධාන වර්ගයක්. රජයේ දෙපාර්තමේන්තු දැන් ඔය සංස්ථා කියන ගණනට තමයි ගමනාගමන මණ්ඩලය, ශ්‍රී ලංකා මහවැලදිකාරිය, ශ්‍රී ලංකා රූපන් සංස්ථාව, ශ්‍රී ලංකා කණින් තෙල් නිතික සංස්ථාව වගේ සංස්ථාවන් අයිති වෙන්නේ. ඊට අමතරව රජය ආරම්භ කරන ව්‍යාපාර ශේෂ්ත්‍රයක් තමයි රාජ්‍ය දෙපාර්තමේන්තු කියලා කියන්නේ. රාජ්‍ය දෙපාර්තමේන්තු කියන ගණනට ඇතුළත් වෙනවා පොඩ්ඩක් අපි උදාහරණ වශයෙන් මතක් කරොත් එහෙම අධ්‍යාපන දෙපාර්තමේන්තුව, කෘෂිකර්මාන්ත දෙපාර්තමේන්තුව, නේද? සෞඛ්‍ය දෙපාර්තමේන්තුව, දුම්රිය දෙපාර්තමේන්තුව වගේ දෙපාර්තමේන්තු ගණනාවක් මේකට ඇතුළත් වෙනවා. ඊට අමතරව රාජ්‍යංශය විසින් ආරම්භ කරන සමාගම් වර්ගත් අපිට දක්නට පුළුවන්. ඔය ශ්‍රී ලංකා රක්ෂණ සමාගම ගත්තාම රාජ්‍යංශයට අයිති ව්‍යාපාරයක්. ශ්‍රී ලංකා ටෙලිකොම් සමාගම අන්නේ වයිති වෙන්නේ මෙන්න මේ කියන රාජ්‍යංශයටම තමයි. ඊට අමතරව තව තියෙනවා ඔය පළාත් සභා සහ පළාත් පාලන ආයතන යටතේ පවත්වනා වූ ව්‍යාපාර ආයතනක් තියෙනවා. දැන් ඔබේ ප්‍රදේශයේ තුල තියෙන සතිපොළ වෙන්න පුළුවන් නේද? ඔබේ ප්‍රදේශය තුල තියෙන ප්‍රධාන ක්‍රීඩාංගණයක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට ආදාහනාගාර වෙන්න පුළුවන්. අන්න ඒ වාගේ අයිතිය තියෙන්නේ කාටද පුතේ? ඒ වාගේ අයිතිය තියෙන්නේ මෙන්න මේ පළාත් පාලන ආයතන වලට. ඒතර ප්‍රධාන වශයෙන් මේ රාජ්‍යංශයේ ව්‍යාපාර ප්‍රධාන කොටස් 4ක් ඔස්සේ වර්ග කරලා අපට හඳුනා ගන්න පුළුවන්. එහෙනම් අපේ මාතෘකාව වෙන්නේ ව්‍යාපාර රාජ්‍යංශයේ ව්‍යාපාර සංවිධාන වර්ග. රාජ්‍යංශයේ ව්‍යාපාර සංවිධාන වර්ග කිව්වහම පුතේ ඔබ ලියන්න ඕනේ රාජ්‍ය සංස්ථා, එහෙම නැත්නම් ව්‍යවස්ථාපිත මණ්ඩල, රාජ්‍ය දෙපාර්තමේන්තු, රාජ්‍ය සමාගම්, පළාත් සභා සහ පළාත් පාලන ආයතනවල පවතිනා ව්‍යාපාර කියලා. ඉතින් ගොඩාක් අපිට හම්බෙනවා පුතේ ඔය අපි පේපර් මාකින් කරලා හම්බෙන දෙයක් තමයි අපේ දරුවෝ ගොඩාක් වෙලාවට රාජ්‍යංශයේ ව්‍යාපාර සංවිධාන වර්ග කරන්න කිව්වම ලියන්නේ උදාහරණ නෙමෙයි ඔබ ලියන්න ඕනේ. උදාහරණ ලියුවත් කමන්නේ. හැබැයි උදාහරණ ලියන්න කලින් අදාළ ප්‍රධාන වර්ගීකරණය වැරදි ආකාරයෙන් ලියන්න ඕනේ. දැන් උදාහරණයක් රාජ්‍ය සංස්ථා කියලා ලියලා ඔයාට ඕනනම් පුළුවන් ශ්‍රී ලංකා මහවැලදිකාරිය කියලා ලියන්න. ඒක වඩා හොඳයි නේද? ඒක වඩා සුදුසුයි. නැත්තම් ඔබ උදාහරණ වලින් පමණක් සනාථ කරන්න යන්න එපා රාජ්‍යංශයේ ව්‍යාපාර සංවිධාන වර්ගීකරණය පිළිබඳව. එහෙම කරොත් එහෙනම් ඔබට ප්‍රමාණවත් අකුණු ලබා ගැනීමේ හැකියාවක් නැහැ. හරි දරුවනේ, දැන් අපි බලමු මේ රාජ්‍යංශය තුළ තියෙන මේ ව්‍යාපාර සංවිධානවල ටිකක් විස්තරාත්මක තොරතුරු කීපයක් කතා බහට ලක් කරන්න. එතන විශේෂයෙන්ම තියෙන ව්‍යාපාර සංවිධාන ක්‍රමයක් තමයි ඔය රාජ්‍ය සංස්ථා කියලා කියන්නේ. තුර රාජ්‍යය විශේෂ පාර්ලිමේන්තු පනතකින් නේද අවසරයකින් ස්ථාපිත වෙන්නා වූ ව්‍යාපාර විශේෂයක්. ඒතකොට රාජ්‍ය සංස්ථාවක් ආරම්භ කරනකොට පාර්ලිමේන්තුවට පනතක් ඉදිරිපත් කරලා අන්නේ පනතෙන් තමයි මේ රාජ්‍ය සංස්ථාව ආරම්භ කරන්නේ. ඒතර සංස්ථා කියන ගණයට වැටෙනවා විශාල ව්‍යාපාර පරාසයක්. නේද? ශ්‍රී ලංකාවේ රාජ්‍ය විසින් ආරම්භ කරන රාජ්‍ය සංස්ථාන්ත මණ්ඩල, අධිකාරී, ආයතන, සභා, කාර්යාංශ ආදී විවිධ නම් වලින් හඳුන්වන්නේ පුතේ ඔය රාජ්‍යංශයේ නේද? රාජ්‍ය සංස්ථා තමයි. ඒතර රාජ්‍ය සංස්ථා කියන එක හඳුන්වන්නේ විවිධ නම් භාවිතා කරනවා කියන කාරණා තමයි මෙතනින් අපි දැනගන්න ඕනේ. විශේෂයෙන්ම රාජ්‍ය සංස්ථා කියන එක හඳුන්වන්නේ රාජ්‍ය නැත්නම් මණ්ඩල, අධිකාරිය, ආයතන,
සභා කාර්යාංශ කියන නමුත් භාවිත කරන අවස්ථාවට හම්බ වෙනවා. දැන් උදාහරණයක් වශයෙන් මම කිව්වොත් එimhe ජාතික තරුණ සේවා සභාව. පුතේ ඒක රාජ්‍ය සංස්ථාවක් නේද? ඒක රාජ්‍ය සංස්ථාවක්. ඒකට පාරිභෝගික සේවා අධිකාරියක්. ඒකත් පුතේ සංස්ථාවක්. නේද? එහෙනම් පැහැදිලිව අපිට පේනවනේ ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය. ඒකත් පුතේ ආйти වෙන්නේ එතකොට සංස්ථා කියන ගණයට තමයි. තේරෙනවද? එතකොට පුතේ මේ ගණයෙන්ට නැත්නම් මේ නම් වලින් මෙන්න මේ සංස්ථා කියන ඒවා පවත්වගෙන යන්න පුළුවන්. එහෙනම් සංස්ථාවක් කියලා කියන්නේ විශේෂ පනතකින් නැත්නම් රජයේ නැත්නම් පාර්ලිමේන්තුවේ විශේෂ පනතකින් සම්මත කරලා ආරම්භ කරන ව්‍යාපාර සංවිධාන ක්‍රම වර්ග කීපයක්. නැත්නම් වර්ගයක් තමයි අපි සංස්ථා කියලා කියන්නේ. අර එවැනි සංස්ථාවක තියෙන මූලික ලක්ෂණයන් මොනවද? එතකොට රාජ්‍ය සංස්ථාවක තියෙන විශේෂ ලක්ෂණ මොනවද? එක ලක්ෂණයක් තමයි මේවා ආරම්භ වෙන්නේ විශේෂ හෝ නේද? පොදු පනතක් ස්ථාපිත කිරීමෙන්. ඒතර සමූපකාර හවුල් ව්‍යාපාර තනි පුද්ගල ව්‍යාපාර වගේ නෙමෙයි. රාජ්‍ය විශේෂ පනතක් නැත්තම් පවතිනා වූ පොදු පනතක් අතර තමයි මෙන්න මේ සංස්ථා විශේෂය ආරම්භ කරන්නේ. ඒක පළවෙනි ලක්ෂණය වඩපත් වෙනවා. දෙවෙනි ලක්ෂණය තමයි මෙන්න මේ සංස්ථාවලට නෛතික පුද්ගල භාවයක් හිමි වෙලා තියෙනවා. ඒ කියන්නේ නීතියේ ඉදිරියේ ආයතනය වෙනම පුද්ගලයෙක් වශයෙන් පිළිගන්නවා. අපි මේකට කියන්නේ නෛතික පුද්ගල භාවය කියලා. මෙන්න මේ නෛතික පුද්ගල භාවයක් සහිතව ආරම්භ කරන ව්‍යාපාර ක්‍රමයක් වශයෙන් තමයි අපි මේ කතා කරන රාජ්‍ය සංස්ථා අපි හඳුනගන්නේ. ඒතර ඔබෙන් ඉරිගහන ප්‍රශ්නයක් අහන්න පුළුවන්. රාජ්‍ය සංස්ථා නැත්නම් නෛතික පුද්ගල භාවයක් ඇති ආයතන තෝරන්න කිව්වහම ඔබෙන් අහන්න පුළුවන් ඒ උත්තර අතර තියෙන පුළුවන් ඔබට මෙන්න මේ කියන රාජ්‍ය සංස්ථා පිළිබඳව. ඊට අමතරව මේ රාජ්‍ය සංස්ථාවල තියෙන විශේෂ ලක්ෂණයක් තමයි පූර්ණ අයිතිය හෝ වැඩි ප්‍රමාණයක්. කියන්නේ සම්පූර්ණ අයිතිය හෝ අයිතියෙන් වැඩි ප්‍රමාණයක් රාජ්‍යංශය සතුයි. සමහර වෙලාවට සම්පූර්ණ අයිතිය රජයේ සතුයි. එහෙම නැත්නම් අයිතියෙන් වැඩි ප්‍රමාණයක් නැත්නම් අයිතියෙන් වැඩි හිමිකාරත්වයක් රාජ්‍යංශය සතු වෙනවා. ඒක මේකේ තියෙන විශේෂ ලක්ෂණයක් බවට පත් වෙනවා. හරිද පුතේ? ඒ වගේම මේ රාජ්‍ය සංස්ථා පාලනය කරන්නේ මේ රාජ්‍ය සංස්ථාවල අභ්‍යන්තර ක්‍රියාකාරීත්වයන් හසුරුවන්නේ අධ්‍යක්ෂක මණ්ඩලයක් විසින්. ඒතර රජය විසින් පත් කරන අධ්‍යක්ෂක මණ්ඩලයක් තමයි මේ සංස්ථා කියන ආයතන සාර්ථකව පවත්වන අවශ්‍ය වෙනා වූ කළමනාකරන ක්‍රියාකාරීත්වයට දායකත්වයේ සම්පාදනය කිරීම කරන්නේ. හරිද? ඒ වගේම පුතේ මේ රාජ්‍ය සංස්ථාවලට රජය විසින් ණය දෙනවා. සමහර ලාවට ලාභාංශ දෙනවා. එහෙම නැත්නම් ඒ තියෙන ආයතනයේ උත්පාදනය කරන ප්‍රාග්ධනයම ප්‍රතිආයෝජනය කිරීම කරනවා. ඒ වගේ ආකාරයෙන් තමයි ප්‍රාග්ධනය සම්පාදනය කිරීම කරන්නේ. ඒතකොට රජය විසින් ණයක් වශයෙන් හෝ මහ ජනතාවගෙන් ගන්න ණයක් වශයෙන් හෝ ප්‍රතිආයෝජනයක් වශයෙන් මුදල් මේ රාජ්‍ය සංස්ථා තුළට ලැබෙනවා. ඒ වහරහා තමයි නැවත මේගොල්ලන් අදාළ රාජ්‍ය සංස්ථා පවත්වන අවශ්‍ය වෙන මූලික වපසරේ නිර්මාණය කරගන්නේ. හරිද? ඊට අමතරව මේ රාජ්‍ය සංස්ථාවන් වල තියෙන විශේෂ ලක්ෂණයක් තමයි අවම මිලට අඩු මිලකට විශේෂ කාර්යක්ෂමතාවකින් යුතුව තමයි සේවා සම්පාදනය කිරීමක් අපිට දක්නට පුළුවන්. ඒකත් විශේෂ ලක්ෂණයක් බඩපත් වෙනවා මේ රාජ්‍ය සංස්ථාවල තියෙන. තේරෙනවද? අවම මිලට අඩු මිලකට මහ ජනතාවට උපරිම කාර්යක්ෂමතාවයක් ළඟා කරගන්න රාජ්‍ය සංස්ථා උත්සාහ කරනවා. එවැනි ලක්ෂණ තමයි මේ රාජ්‍ය සංස්ථාවල තියෙන්නේ. ඒක රාජ්‍ය සංස්ථාවක් කියන්නේ මොකද්ද? එවැනි සංස්ථාවක තියෙන මූලික ලක්ෂණ මොනවද කියලා අපේ දරුවෝ නිවැරදි ආකාරයෙන් දැනන් ඉන්න ඕනේ සාර්ථක පිළිතුරක් ගොඩනැගීම පිණිස. හරිද පුතේ? ඒකට රාජ්‍ය සංස්ථා වර්ග තියෙනවා. මේ සංස්ථා විවිධ නම් වලින් හඳුන්වනවා. ඒ නම් වලින් යුතු රාජ්‍ය සංස්ථාවල මෙන්න මේ කියන මූලික ලක්ෂණයන් අපිට දක්නට පුළුවන්කම තියෙනවා. කෙටියෙන් කිව්වොත් එහෙම විශේෂ පනතක් හෝ පොදු පනතකින් තමයි මේක ආරම්භ වෙන්නේ. නෛතික පුද්ගල භාවයක් තියෙනවා. පූර්ණ අයිතිය හෝ වැඩි අයිතියක් රජයේ සතු වෙලා තියෙනවා. අධ්‍යක්ෂක මණ්ඩලයක් විසින් තමයි මේක පාලනය කරන්නේ. ඒ වගේම රාජ්‍ය ණය හෝ ප්‍රතිආයෝජන හෝ මහ ජනතාවගේ ප්‍රාග්ධනයෙන් තමයි මේක මේ ප්‍රාග්ධනය සම්පාදනය කරගෙන ක්‍රියාත්මක කරන් යන්නේ. ඒ වගේම අවම වලට නේද මහ ජනතාවට උපරිම කාර්යක්ෂමතාව යුතු සම්පාදනයක් කරන්න මෙවැනි ආයතන අපේක්ෂා කරනවා. අපි යනවා දෙවෙනි විවේක කාලයෙන් පස්සේ අපි දෙවෙනි විවේක කාලයට නැවත අපි හම්බෙමු රාජ්‍ය අංශයේ ව්‍යාපාරත් සමග. ගුරුගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ සාත්තරේ අද ප්‍රවීණ දේශක මනෝජ් පෙරේරා ආචාර්යතුමා සමග අපි ව්‍යාපාර අධ්‍යයනය ඉගෙන ගනිමු.
අයබන් දුවේ පුතේ. නැවතත් අපි සම්බන්ධ වෙන්නේ රාජ්‍යංශයේ ව්‍යාපාර පිළිබඳව අධ්‍යයනය කරන ව්‍යාපාර අධ්‍යයනය ව්‍යාපාර සංවිධාන කියන පාඩමේ තෙවැනි කොටසත් සමග. අද අපේ මාතෘකාව වුණේ රාජ්‍යංශයේ ව්‍යාපාර පිළිබඳව. රාජ්‍යංශයේ ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද? රාජ්‍යංශයේ ව්‍යාපාර ඒ රජයේ ව්‍යාපාර ආරම්භ කරන්නේ. එවැනි රාජ්‍යංශය විසින් ආරම්භ කරන ව්‍යාපාර සංවිධාන වර්ග මොනවද? එවැනි වර්ගයක් වශයෙන් සැලකන රාජ්‍ය සංස්ථාවන්හි දක්නට තියෙන ප්‍රධාන ලක්ෂණයන් මොනවාද කියන කරුණු පිළිබඳව අද අපි සාකච්ඡාවට භාජනය කරා. අපි මේ අපේ අවසාන කොටසෙන් අද කතා කරන්න අපේක්ෂා කරන්නේ රාජ්‍යංශයේ ව්‍යාපාරවලම තියෙන දෙපාර්තමේන්තු සහ පළාත් පාලන ආයතනවල තියෙන ව්‍යාපාර ආයතන පිළිබඳව. ඉතින් අපේ තෙවැනි දිගහැරුමෙන් අපි කතා කරනවා අද අපි මේ රාජ්‍යංශයට අයත් ප්‍රබල ව්‍යාපාර සංවිධාන වර්ගයක් වශයෙන් සමස්ත ලංකාවේ මහ ජනතාවට සේවා සම්පාදනය කරන නේද ආයතනයක් වන දෙපාර්තමේන්තු පිළිබඳව. දැන් දෙපාර්තමේන්තු ගත්තාම නේද ලංකාවේ විශාල දෙපාර්තමේන්තු ප්‍රමාණයක් තියෙනවා. හරිද? විශේෂයෙන්ම ඔබ අපි හැමෝම සම්බන්ධ වෙන දෙපාර්තමේන්තුවක් තමයි අධ්‍යාපන අමාත්‍යාංශය නැත්නම් අධ්‍යාපන දෙපාර්තමේන්තුව කියලා කියන්නේ. ඒතර විභාග දෙපාර්තමේන්තුව නේද? කුෂිකර්මාන්ත දෙපාර්තමේන්තුව, සෞඛ්‍ය දෙපාර්තමේන්තුව, දුම්රිය දෙපාර්තමේන්තුවක්, ඒ වගේ දෙපාර්තමේන්තු ගණනාවක් ලංකාවේ මිනිසුන්ට විශාල සේවාවක් සම්පාදනය කරමින් තමයි ශ්‍රී ලංකා ආර්ථිකය තුළ අපට දක්නට පුළුවන්කම තියෙනවා. ඒතර මොනවද මේ දෙපාර්තමේන්තුවක් කියලා කියන්නේ? පුතේ දෙපාර්තමේන්තුවක් කියලා කියන්නේ අමාත්‍යාංශයක් යටතේ තියෙන විශේෂ ඒකකයක්. අමාත්‍යාංශයක් යටතේ තියෙන විශේෂ ඒකකයක්. උදාහරණයක් අධ්‍යාපන අමාත්‍යාංශය යටතේ තියෙනවා විභාග දෙපාර්තමේන්තුව. ප්‍රවාහන දෙපාර්තමේන්තුව තියෙන්නේ නැත්නම් මේ දුම්රිය දෙපාර්තමේන්තුව තියෙන පුතේ ප්‍රවාහන අමාත්‍යාංශය යටතේ. අමාත්‍යාංශයක් යටතේ ස්ථාපිත වෙන්නා වූ විශේෂ ඒකකයක් වශයෙන් තමයි දෙපාර්තමේන්තුව අපි හඳුනගන්නේ. හැබැයි මේ දෙපාර්තමේන්තු විශාල සේවාවක් සම්පාදනය කරමින් මේ වෙනකොටත් ලංකාවේ මිනිසුන්ගේ අවස්ථා සහවන සම්පාදනය කරන්න ප්‍රබල දායකත්වයක් සම්පාදනය කරමින් තමයි මේ දෙපාර්තමේන්තු ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඔබෙන් විභාගදී අහන්න පුළුවන් දෙපාර්තමේන්තුවක් හැඳින්වීමකින්ට වඩා මේ දෙපාර්තමේන්තුවක තියෙන ලක්ෂණ මොනවද කියලා. අපි කලින් කොටසේ කතා කරා සංස්ථාවල ලක්ෂණ. දැන් අපි මේ කොටසෙන් කතා කරනවා දෙපාර්තමේන්තුවල තියෙන ලක්ෂණ මොනවද කියලා. දෙපාර්තමේන්තුවල තියෙන ලක්ෂණ කීපයක් අපි කතා කරමින් අපි මේ පාඩම ඉස්සරහට අද කරගෙන යමු. දෙපාර්තමේන්තුවල තියෙන විශේෂ ලක්ෂණයක් තමයි අමාත්‍යාංශයක් යටතේ ඍජු පාලනයකට යටත් වීම. ඇයි මෙහෙම වෙන්නේ? දෙපාර්තමේන්තු ආරම්භ කරන්නේත් අමාත්‍යාංශයක් යටතේ නිසා අමාත්‍යාංශයට ඍජුවම පාලනය කිරීමේ හැකියාවක් තියෙනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම විභාග දෙපාර්තමේන්තුව තියෙන්නේ අධ්‍යාපන අමාත්‍යාංශය යටතේ නම් ඒක තමයි තියෙන්නේ. අන්න පැහැදිලිවම අධ්‍යාපන අමාත්‍යාංශයට විභාග දෙපාර්තමේන්තුව ඍජුවම නේද පාලනයට භාජනය කරන්න පුළුවන්. එහෙනම් පැහැදිලි රාජ්‍ය දෙපාර්තමේන්තුවල තියෙන විශේෂ ලක්ෂණයක් තමයි අමාත්‍යාංශයක් යටතේ ඍජුවම පාලනයකට භාජනය වීම. ඔන්න පළවෙනි ලක්ෂණය. දෙවෙනි ලක්ෂණය තමයි මෙන්න මේ රාජ්‍ය දෙපාර්තමේන්තු වලට මුදල් සම්පාදනය කරගන්නේ. එහෙම නැත්නම් අපේ වචනෙන් කිව්වොත් ප්‍රාග්ධනය සම්පාදනය කරගන්නේ තමයි ශ්‍රී ලංකා රජයේ අයවැය ලේඛනය තුලින් වෙන් කරන මූල්‍යමය ප්‍රතිපාදන වලින්. දෙපාර්තමේන්තුවක ක්‍රියාකාරීත්වය පවත්වාගෙන යන්න වාර්ෂිකව අවශ්‍ය වෙනා මුදල් ප්‍රමාණය සම්පාදනය කරන්නේ වාර්ෂික අයවැය ලේඛන මගින්. අයවැය ලේඛන මගින් වෙන් කරන අරමුදල් තමයි දෙපාර්තමේන්තු වල මූල්‍ය ප්‍රතිපාදන වශයෙන් අපි හඳුනගන්නේ. අන්න එවැනි අරමුදල් වලින් තමයි ආයතනය සාර්ථකව පවත්වාගෙන යන්නේ. ඒකත් විශේෂ ලක්ෂණ බරපත් වෙනවා මෙන්න මේ දෙපාර්තමේන්තු වල තියෙන. ඊට පස්සේ පුතේ අපට හම්බෙන විශේෂ ලක්ෂණයක් තමයි ආයතන සංග්‍රහය සහ මුදල් රෙගුලාසි. ආයතන සංග්‍රහය කියලා එකක් තියෙනවා. මුදල් රෙගුලාසි කියලා જાතියක් තියෙනවා. මෙන්න මේ ආයතන සංග්‍රහය සහ මුදල් රෙගුලාසි කියන කොටස් දෙක රජයේ ප්‍රතිපත්ති වලට අනුවම කටයුතු කළ යුතුයි. එහෙම නැත්නම් මම ඔබට මේක සරල තේරුම් ගන්න කිව්වොත් එහෙම රාජ්‍ය දෙපාර්තමේන්තුවක් නිරන්තරයෙන්ම ආයතන සංග්‍රහයයි මුදල් රෙගුලාසි කියන කරුණු දෙක අනුගමනය කරමින් තමයි
ක්‍රියාත්මක වෙන්න ඕනේ. නැතුව බෑ. ඒතර මහජනතාවගේ මුදල් වලින් තමයි මේ ආයතන පවත්වගෙන යන්නේ. මහජනතාවගෙන් එක රාශිය කරන්නා වූ බදු සහනු නොයෙකුත් තමයි අනුමතන තමයි පවත්වගෙන යන්නේ. ඒ නිසා පැහැදිලිවම ඍජුවම ආයතන සංග්‍රහය සහ මූල්‍ය රෙගුලාසීන් පැහැදිලිව අනුගමනය කළ යුතුයි. විශේෂයෙන්ම ආයතනයක විශේෂයෙන් රාජ්‍ය දෙපාර්තමේන්තුවක මුදල් වියදම් කිරීමේදී මුදල් රෙගුලාසිය වලට අනුවම කටයුතු කරන්න තමයි දෙපාර්තමේන්තු ප්‍රධානීන් බැඳලා ඉන්නවා. ඒ වගේම දෙපාර්තමේන්තුව අභ්‍යන්තරය තුල පවත්වාගත යුතු විනය තත්ත්වයන් නේද? රාජ්‍ය ආයතනවල තියෙන විනය සකස ගන්න ඕනේ ආයතන සංග්‍රහයට අනුව. එතකොට මුදල් වියදම් කිරීම සාමාන්‍යයෙන් කරන්නේ මුදල් රෙගුලාසිය වලට අනුව. ආයතන ක්‍රියාකාරීත්වයන් පවත්වාගෙන යන්නේ ආයතන සංග්‍රහයට අනුව. මෙන්න මේකත් රාජ්‍ය දෙපාර්තමේන්තුව තුළ තියෙන විශේෂ ලක්ෂණයක් බවට පත් වෙනවා. ඊළඟ ලක්ෂණය තමයි බොහෝ විට සේවා සම්පාදනය කරන්න තමයි මේ රාජ්‍ය ආයතන නිරත වෙන්නේ. බොහෝ වෙලාවට සේවා සම්පාදනය කරන්න නේද? ගොඩාක් බලන රාජ්‍ය දෙපාර්තමේන්තු ලොකු සේවාවක් සම්පාදනය කරනවා. දැන් සෞඛ්‍ය නේද? සෞඛ්‍ය දෙපාර්තමේන්තුව විශේෂයෙන්ම මහජනතාවගේ සෞඛ්‍ය සම්පන්න තාවය නැත්නම් සෞඛ්‍යමය අවස්ථා සඳහා සම්පාදනය කරන දැවැන්ත උපකාරයක් කරනවා. දැන් දරුවන්ගේ අධ්‍යාපන අවස්ථාව සම්පාදනය කරන්න අධ්‍යාපන අමාත්‍යාංශය දැවැන්ත සේවාවක් සම්පාදනය කරනවා. ඒතර මේ රාජ්‍යංශයේ දෙපාර්තමේන්තු විශේෂයෙන්ම පොදු සේවාවන් සම්පාදනය කරන විශේෂ අනුග්‍රහයක් දායකත්වයක් සම්පාදනය කිරීම කරනවා කියන කාරණා තමයි මේකෙදි මේ පැහැදිලි කිරීම කරන්නේ. ඊළඟ තමයි දෙපාර්තමේන්තු වලට නීතිමය පුද්ගල භාවයක් නැහැ. ඒ කිව්වේ දෙපාර්තමේන්තුව නීති ඉදිරියේ වෙනම පුද්ගලයෙක් වශයෙන් පිළිගන්නේ නැහැ. නමුත් දෙපාර්තමේන්තුවේ ප්‍රධානියාගේ නිලනාමයෙන් නීති ඉදිරියේ පෙනී සිටින්න පුළුවන්. හරිද? එතකොට ඒ කියන්නේ දෙපාර්තමේන්තු වලට නෛතික පුද්ගල භාවයක් නැහැ. හැබැයි දෙපාර්තමේන්තුවේ ප්‍රධානියාගේ නිලනාමයෙන් නේද? විභාග කොමසාරිස්. එතකොට විභාග දෙපාර්තමේන්තුවේ ප්‍රධානියා වශයෙන් ඉන්නේ විභාග කොමසාරිස්. එතකොට නීති ඉදිරියට යනවා යන්න ඕනේ විභාග කොමසාරිස්වරයා කියන නිලනාමය තුලින් මිසක් අපට යන්න බෑ විභාග දෙපාර්තමේන්තුව කියන නමින්. නමින් ඉන්න බෑ ආයතනයේ. හැබැයි ඒ ආයතනයේ ප්‍රධානියාගේ නමින් ආයතනය වෙනුවෙන් පෙනී සිටීමේ හැකියාවක් තියෙනවා. ඒකත් විශේෂ ලක්ෂණ බඩපත් වෙනවා මෙන්න මේ දෙපාර්තමේන්තු වල තියෙනවා. හරිද? එවැනි ලක්ෂණ ගණනාවකින් යුතුව තමයි දෙපාර්තමේන්තුන් ව්‍යාපාර සංගතන වශයෙන් ආර්ථික පද්ධතිය තුළ ක්‍රියාත්මක වෙන්නේ. හරිද පුතේ? එතකොට රාජ්‍යාංශ දෙපාර්තමේන්තු විශාල සේවාවක් සම්පාදනය කරනවා රටේ මිනිසුන්ගේ අවශ්‍යතා සහ වමනා සම්පාදනය කරන්න. ඊට පස්සේ අපට හම්බෙනවා රාජ්‍ය සමාගම් කියන ව්‍යාපාර ක්‍රමය. මේක සාමාන්‍යයෙන් අර පෞද්ගලික සමාගම් වගේම සමාගම් පනතට ස්ථාපිත කරලා තියෙන විශේෂ පොදු සමාගම් විශේෂයක්. හැබැයි මේකේ තියෙන විශේෂත්වය මොකක්ද දන්නවද? රජයට මේ සමාගමේ කොටස් අයිතියෙන් 151ට වඩා වැඩි ප්‍රමාණයක් අයත් වෙනවා. මේ සමාගමේ තියෙන කොටස් වල අයිතියෙන් 151ට වඩා වැඩි ප්‍රමාණයක් අයිති වෙන්නේ කාටද? රාජ්‍යාංශයට. අන්න ඒ කාරණාව මෙතන විශේෂ වූ කාරණා බඩපත් වෙනවා. තේරුණාද? සමාගමේ කොටස් අයිතියෙන් වැඩි ප්‍රමාණයක් කාටද අයිති වෙලා තියෙන්නේ? රාජ්‍ය අංශය සතු වෙලා. එහෙනම් මේ රාජ්‍ය සමාගම් වල තියෙන විශේෂ කාරණාව තමයි කොටස් අයිතියෙන් වැඩි ප්‍රමාණයක් නියෝජනය කරන්නේ රාජ්‍යංශයේ වීම. හරිද පුතේ? හරිද? උදාහරණයක් ශ්‍රී ලංකා රක්ෂණ සමාගම. ඒක රාජ්‍යංශයේ සමාගම් විශේෂයක්. ශ්‍රී ලංකා ටෙලිකොම් එක රාජ්‍යංශ සමාගම් විශේෂයක්. ලිට්‍රෝ ගෑස් රාජ්‍යංශ සමාගම් විශේෂයක්. තේරුණාද? එතකොට මෙන්න මේ කියන රාජ්‍ය සමාගම් වල කොටස් අයිතියෙන් වැඩි ප්‍රමාණයක් රජයේ සතු වෙලා මිනිසුන්ගේ අවස්ථා සහ වමනා සම්පාදනය කිරීමේ කාර්යභාරයේ නිරත වෙමින් ක්‍රියාත්මක වෙනවා. ඒතකොට අද මේ කොටසෙන් අපි කතා කරන ඉවර කරන රාජ්‍යාංශ දෙපාර්තමේන්තු පිළිබඳව. ඒතකොට පුතේ ඔන්න අපේ පාඩමේ කොටස් ටික ඔක්කොම සම්පූර්ණයි. ඒතකොට අපිට පුළුවන් ව්‍යාපාර සංවිධාන කියන පාඩම මේ ආකාරයෙන් නිම කරන්න. ප්‍රධාන පාඩමක් 12 වසර හම්බෙන අපි පාඩම් මාලා ගණනාවකින් මේ පාඩම සම්පූර්ණයෙන් ඔබට
අධ්‍යයනය කරන්න අවස්ථාව දා කරලා දුන්නා. එහෙනම් නැවතත් අපි ඊළඟ සති දවසක හමුවීම අපේක්ෂයෙන් අපි ඔබෙන් සමු ගන්නවා. හැමෝටම ආයුබෝවන්. ගුරුගෙදර පාඩම් කියලදෙන රේඩියෝ සාත්තරේ